මොකෝ ආයෙත් රිපෙයාර් එකක්ද? සුළු ලාභෙට රැවටිලා මට බාල පාර්ට්ස් දැන් පේනවනේ වෙලා තියෙන දේ. රිපෙයාරුත් වැඩි, තෙල් පිච්චනවත් වැඩි. අන්තිමේ සල්ලිත් නාස්ති කරගෙන මගේ ලෙඩත් වැඩි කරලා. හරි විදිහට වාහනයක් පාවිච්චි කරන කෙනෙක් නම් තමන්ගේ වාහනය ගැන මීට වඩා හිතන්න ඕන. අනික අද කාලේ වාහනේ පරිස්සම ගැන මීට වැඩිය හිතන්න එපාය. මේ මොනව කියනවද? තමන්ගේ ජීවිතේ වටිනාකමක් දන්නේ නැති අය මේ අපි ගැන හිතයිද? ඔව් ඒක නම් ඇත්ත. අපිට ඔය බාල පාර්ට්ස් දානකින් වෙන්නේ අපි එයාලගේ දෙගොල්ලොන්ගේම ජීවිත අනුතුරේ වැටෙන එක. අනිත් ලොක්කුම වැරද්ද තමයි වගකීමක් නැති තැන් වලින් අපිව සර්විස් කරන එක. රට පුරාම කම්පැනි සර්විස් තියෙද්දි අතන මෙතන තැන් වලට අපිව බාර දීලා අන්තිමේ ඕ වෙච්ච දේ. ජෙනුයින් පාර්ට්ස් දාලා ජෙනුයින් විදිහට සර්විස් එක කළා නම් මේ කිසිම කරදරයක් නෑනේ. බජාජ් ජෙනුයින් පාර්ට්ස් පමණක්ම යොදන්න. සෑම විටම DPMC Service Dealerවරුන් වෙත හෝ කම්පැනි වර්ක්ෂොප් එකකටම යන්න. එය ඔබේත් අන් අයගේත් ආරක්ෂාව සහ වාහනයේ දිගුකල් පැවැත්ම වෙනුවෙන් ඔබ ගන්නා බුද්ධිමත්ම තීරණයකි.